සුබ දවසක් ඔයාලා හැමෝටම සාදරයෙන් පිළිගන්නවා රිෂාන් කයි YouTube channel එකට. අද මම ඔයාලට අරන් ඇවිල්ලා තියෙන වීඩියෝ එක තමයි ඔයාලට මම මුලින්ම ප්ලේ කරේ වීඩියෝ එකක්. අන්න ඒ වීඩියෝ එක කොහොමද අපි ලේසියෙන්ම හදාගන්න කියලා බලමු වීඩියෝ එකට ගිහිල්ලා. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් දැම්ම පහළ තියෙන රතු පාට subscribe button එක touch කරලා එයා පිටින් තියෙන bell icon එකත් ඕල් දාගත්තොත් මේ වගේ වීඩියෝස් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න පුළුවන් වෙනවා. එහෙනම් වැඩි කතා නැතුව යන් අද වීඩියෝ එකට. හරි ඔයාට මුලින්ම කරන්න තියෙන්නේ මගේ ඩිස්ක්‍රිප්ෂන් එකේ යට දාලා තියෙනවා ටෙම්ප්ලේට් ලින්ක් එකක්. අන්න ඒ ලින්ක් එක මුලින්ම ඕපන් කරගන්න. හරි මං එනම් මගේ නෝට්පෑඩ් එකේ කොපි කරගත්ත ලින්ක් එක මෙන්න මේ විදිහට ඕපන් කරගන්නවා. හරි මේ ලින්ක් එක ඕපන් කරගත්තාම පස්සේ අපිට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ ඔයාට මෙතනින් පහලින් බලා ගන්න පුළුවන් use template CapCut කියලා. අන්න ඒක මේ විදිහට එකපාරට ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ වීඩියෝ එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ ඔයාට මෙතනින් පහලින් බලා ගන්න පුළුවන් use template කියලා. අන්න ඒක මේ විදිහට එකපාරට ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාගේ ගැලරි එකේ තියෙන ෆොටෝ සහ වීඩියෝ මෙතනින් ඔයාට බලා ගන්න පුළුවන්. හරි ඊට පස්සේ අපිට මේ වීඩියෝ එකට ඕන කරනොන්නේ ෆොටෝ එකක් විතර සිලෙක්ට් කරගන්න. හරි එහෙනම් මම මෙතන ෆොටෝ එකක් මේ විදිහට සිලෙක්ට් කරගන්නවා. හරි මම මේ විදිහට ෆොටෝ එකක් මේ විදිහට සිලෙක්ට් කරගෙන මේ යටම තියෙන preview කියන ඔප්ෂන් එක මේ විදිහට එකපාරක් ටච් කරගන්නවා. හරි ඊට පස්සේ ඔයාට මෙන්න මේ වගේ වීඩියෝ එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක ඔයාගේ ගැලරි එකට සේව් කරගන්න එක. හරි එහෙනම් මේ උඩම තියෙන ස්පොට් කියන එක මේ විදිහට එකපාරක් ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාට මෙතන යටින්ම බලා ගන්න පුළුවන් export without watermark කියලා. අන්න ඒක මේ විදිහට එකපාරක් ටච් කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ ගැලරි එකට මේ වීඩියෝ එක මේ විදිහට සේව් වෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් කිසිම වෝටර්මාක් කියන්නේ නැතුව තමයි මේ වීඩියෝ එක අපේ ගැලරි එකට සේව් වෙන්නේ. හරි මේ වීඩියෝ එක සේව් වෙලා අවසන් වුණාන් පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙතනින් මේක ක්ලෝස් කරගන්න එක. හරි ඊට පස්සේ ඔයාලට ගන්න තියෙන්නේ මේ CapCut application එක මේ විදිහට ඕපන් කරගන්න එක. හරි CapCut application එක මේ විදිහට ඕපන් කරගත්තාම පස්සේ අපිට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඊට පස්සේ ඔයාලට ගන්න තියෙන්නේ මේ උඩම තියෙන new project කියන එක මේ විදිහට එකපාරක් ටච් කරගන්න එක. හරි ඊට පස්සේ ඔයාලට ගන්න තියෙන්නේ ඔය ඉස්සෙල්ලා ගැලරි එකට සේව් කරගත්ත වීඩියෝ එක මෙතනට ඇඩ් කරගන්න ඕනේ. හරි එහෙනම් මම මෙතනට වීඩියෝ කියන එකට ගිහිල්ලා මෙන්න මේ වීඩියෝ එක මේ විදිහට සිලෙක්ට් කරගෙන යටම තියෙන ඇඩ් කියන එක මේ විදිහට එකපාරක් ටච් කරගන්නවා. හරි මම මෙතනට මේ වීඩියෝ එක මේ විදිහට ඇඩ් කරගත්තා. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක අවසානට යන්න. හරි අවසානට ගිහිල්ලා මේ ending කියන කොටස මේ විදිහට ටච් කරලා මේක delete කරගන්න. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ audio කියන එක ටච් කරගන්න. ඊට පස්සේ මේ sound කියන එක ටච් කරගන්න. ඊට පස්සේ මේ file icon එක ටච් කරලා from device කියන එක ටච් කරගන්න. ඊට පස්සේ ඔයාගේ device එකේ තියෙන හැම music එකම ඔයාට මෙතනින් බලා ගන්න පුළුවන්. අර ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මම description එකේ දාලා තියෙනවා music track එකක්. අන්න ඒ music track එක ඔයා download කරලා මෙතනට add කරගන්න. හරි එහෙනම් මම download කරගත්ත music track එක මෙතනට add කරගන්නවා. හරි මම music track එක මෙතනට add කරගත්තා. හරි ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක මේ විදිහට එකපාරක් ටච් කරගන්න එක. හරි ඊට පස්සේ ඔයාට මෙතනින් පහලින් බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ බාර් එකක්. අන්න ඒ බාර් එක මෙන්න මේ විදිහට වම් පැත්තට ඇදගෙන යන්න. හරි ඊට පස්සේ ඔයාට මෙතනින් පහලින් බලා ගන්න පුළුවන් වොලියුම් කියලා එකක්. අන්න ඒ වොලියුම් කියන එක මේ විදිහට එකපාරක් ටච් කරගන්න. ඊට පස්සේ මේ වොලියුම් කියන එක මෙන්න මේ විදිහට බිඳුවටම දාලා මේ හර ලකුණු ටච් කරගන්න. හරි ඊට පස්සේ අපිට මේ වීඩියෝ එක දැන් බලා ගන්න පුළුවන් වෙන්නේ අපි දැන් ඇඩ් කරගත්ත මියුසික් එක. හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක පොඩ්ඩක් ප්ලේ කරලා බලා ගන්න.
හරි ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක ඔයාගේ ෆෝන් එකට සේව් කරගන්න එක. හරි එහෙනම් මේ උඩම තියෙන 80 20p කියන එක මේ විදිහට එකපාරක් ටච් කරගන්න. ඊට පස්සේ මේක රෙසොලූෂන් එක මේ විදිහට වැඩිම කරලා මෙන්න මේ අයිකන් එක ටච් කරලා මේ වීඩියෝ එක ඔයාගේ ෆෝන් එකට සේව් කරගන්න. ඉතින් මේ වීඩියෝ එක අදන විදිය තමයි අද මම ඔයාලට කියලා දුන්නේ. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට වැදගත් වුණා නම් ඔයා ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. ඉතින් මෙවැනි වීඩියෝස් තවත් බලන්න මගේ channel එක subscribe කරන්න. එන්න නැවත මේ වගේ අලුත් වීඩියෝකින් අමුවෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.